හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ YTDලා YouTube channel එකත් එක්ක. අන්තර්ජාලය හරහා මුදල් උපයන කෙනෙක් නම් ඒ වගේම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මේ දේ හැමෝටම ගොඩක් වැදගත්. මොකද ඔයා ඉන්ටර්නෙට් එක හරහා හොයන ක්‍රිප්ටෝකරන්සි ඩොලර්ස් විශ්වාසවන්ත ලෙස හයි සිකියුරිටි එකක් එක්ක තියාගන්න පුළුවන්. මෙන්න මේ Faucetpay wallet එකක් නිවැරදිව ලංකාවට ගැලපෙන විදිහට හදාගන්න කොහොමද කියලා වගේම account එක හදාගෙන verify කරගන්න කොහොමද කියලා අපි බලමු. ඒ වගේම මේ Faucetpay account එක ගැන සම්පූර්ණ විස්තරයක් අද වීඩියෝ එකෙන් කතා කරනවා. හරි, ඉතින් තවත් කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි, මුලින්ම කරන්න ඕනේ මේ වීඩියෝ එක පහළ තියෙන description එකේ මම දාලා තියෙන Faucetpay register link එක. ඉතින් ඔයා ඒක touch කරලා මෙන්න මෙතනට එන්න ඕනේ. ඉතින් මේ Faucetpay wallet එක ගොඩක් වැදගත්. මොකද ගොඩක් වෙබ්සයිට් වලින් පොඩි ගණන් වලින් පවා withdraw ගන්න පුළුවන් wallet එකක් තමයි මේ Faucetpay කියන්නේ. ඉතින් ඔයාලා හැමෝම මේ වීඩියෝ එක අවසානට බලන්න. මොකද මේ wallet එක හරියට හදාගන්න ඕන නිසා. හරි, මුලින්ම මෙතන sign up කියන තැන touch කරගන්න. හරි, දැන් මේ විදිහට form එකක් fill කරන්න එනවා. මෙතන පළවෙනියටම ඔයා user name කියන එකක් දෙන්න. ඉතින් user name එක දෙද්දී අංක වචන කවලම් කරලා ඔයාගේ නමට අන්තිමට අංක වචන ටිකක් දාලා දෙන්න. හරි, දැන් මෙතනට ඔයාගේ ෆෝන් එකේ තියෙන වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. නැවතත් ඒ ඊමේල් ඇඩ්‍රස් එකම දෙන්න. හරි, මෙතනවා හොඳ අකුරු ඉලක්කම් කාලම් වෙච්ච හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ නැවතත් ඒ පාස්වර්ඩ් එකම දෙන්න. හරි, දැන් මෙතන පහළ තියෙන පොඩි කොටුවට ටික් එක දාලා ඊට පහළ තියෙන human verification එකක් complete කරලා මේ පහළ තියෙන sign up button එක touch කරගන්න. හරි, දැන් මම මේ විදිහට ඒක කම්ප්ලීට් කරගන්නවා. හරි, දැන් ඔයාගේ Gmail එකට යන්න. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Faucetpay එකෙන් මට ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේකෙන් ඕපන් කරගෙන මේ පහළ තියෙන confirm link එක touch කරලා මම මේ විදිහට confirm කරගන්නවා. හරි, දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ account එක හදන්න දීපු user name එක හරි email එක හරි දෙකෙන් එකක් මෙතනට දෙන්න. ඊට පස්සේ පහළ password එක දීලා මේ පහළ තියෙන human verification එක complete කරගෙන මෙතන නිල් පාට sign in කියන බටන් එක touch කරගන්න ඕනේ. හරි, දැන් මම මේ විදිහට මේ account එකට log වෙන්න. හරි, දැන් මේ විදිහට ආවට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාගේ Gmail එකට numbers 6ක code එක. ඔයා ඒක මෙතනට enter කරලා මෙතන මේ login me in කියන තැන touch කරගන්න. හරි, දැන් මගේ code එක ආවා. මම ඒක මෙතනට touch කරගෙන log වෙන්න. හරි, දැන් මෙන්න මේ විදිහට මම සාර්ථකව Faucetpay wallet එකක් හදාගෙන තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි Faucetpay wallet එකේ interface එක. ඉතින් මේක zero balance තමයි දැන් මෙතන ඔයාලට පෙන්නන්නේ. මොකද මේක අලුත් account එකක් හින්දා. ඉතින් මම මගේ පරණ account එක log වෙන්නම්. හරි, ඔයාලට පේනවා මගේ account එකේ මම පොඩි website වල වැඩ කරලා earn කරපු BTC යම් ප්‍රමාණයක් මෙතන අරගෙන තියෙනවා. හරි, දැන් මම කියන්නම් ඔයා වැඩ කරන වෙබ්සයිට් එකකින් කොහොමද ක්‍රිප්ටෝකරන්සි Faucetpay wallet එකට ගන්න කියලා. හරි, ඒකට කරන්න තියෙන්නේ ඔයා උඩ තියෙන මේ deposit කියන tab එකට යන්න. හරි, දැන් මෙතන තියෙනවා BTC litecoin.coin වගේ හැම coin එකක්ම වගේ ඒකට අදාළ address එක පහලින් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයා වැඩ කරන වෙබ්සයිට් එකෙන් ඔයා ගන්න BTC නම් මෙන්න මෙතන BTC කියන තැන address එක touch කරලා ඒක copy කරගෙන ඔයා වැඩ කරන වෙබ්සයිට් එකට ගිහින් ඒක withdraw address එකට paste කරන්න ඕනේ. මම මේ wallet එකට live withdraw එකක් කරන හැටි සහ තව මේකට crypto ගන්න පුළුවන් වෙබ්සයිට් ගැන ඔයාලට දැනගන්න ඕන නම් පහලින් comment එකක් දාගෙන යන්න. මම එතකොට ඉස්සරහට අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න. හරි, තව ඔයාලා Faucetpay එකට ගන්න coins cryptocurrency වෙනත් wallet එකකට යවන්න ඕන නම් ඔයාලා මේ withdraw option එකට ගිහින් එතන අදාළ coin එක තෝරලා ඔයාලගේ ඒ යවන්න ඕනේ ඇඩ්‍රස් දීලා ඒ ඩීටේල්ස් ටික පුරවගෙන send කරගන්න පුළුවන්.
ඉතින් මේ දේවල් කරන හැටි වැඩි විස්තර ඕන නම් පහලින් කමෙන්ට් කරන්න. ඊට පස්සේ වැඩි දෙනාගේ කැමැත්ත මත බලලා ඉස්සරහට අලුත් වීඩියෝ එකක් මම අරගෙන එන්නම්. හරි යාළුවනේ, අද වීඩියෝ එකෙන් ගෙනාවේ ඔයාලට ක්‍රිප්ටෝකරන්සි ආරක්ෂිතව තියාගන්න පුළුවන් Faucetpay account එකක් නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. අනිත් අයට දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.